Useful idioms. Useful idioms ප්‍රයෝජනවත් සාම්ප්‍රදායික යෙදුම්. එදිනෙදා ජීවිතයේදී බහුලව භාවිත වන සාම්ප්‍රදායික යෙදුම් පිළිබඳව ඔබ දැනුවත් කරන්නයි මේ පාඩම් මාලාව ඉදිරිපත් කරන්නේ. මේවා නිතර කියවීමෙන් සහ භාවිත කිරීමෙන් ඔබට සාම්ප්‍රදායික යෙදුම් පිළිබඳ දැනුම වර්ධනය කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මේ සාම්ප්‍රදායික යෙදුම් භාවිත කිරීමෙන් ඔබේ කතාව ලස්සන වෙනවා. සිංහලයේදීත් අපි සමහර අවස්ථාවල මේ වගේ යෙදුම් භාවිත කරනවානේ. හොඳයි. ඉතින් අද පාඩමත් අපි මුල ඉඳලා අවසන් වෙනකන් හොඳට අහගෙන ඉඳලා ඉගෙන ගන්න තවත් අපේ දෛනික කතාබහට අවශ්‍ය වෙන සාම්ප්‍රදායික යෙදුම් කීපයක්. Welcome to Jayatissa Athaudahetti YouTube channel. හොඳයි. මේ බලන්න පළවෙනි එක. At death's door කියන්නේ very near death. මරණාසන්නව කියන්න. At death's door කියන්නේ මරණාසන්නව. හොඳයි. මේ බලන්න වාක්‍යය. His wife is at death's door due to serious illness. දරුණු රෝගයක් නිසා ඔහුගේ බිරිඳ මරණාසන්නව සිටී. His wife is at death's door due to serious illness. His wife is at death's door due to serious illness. බලන්න මේ වාක්‍ය හැදිලා තියෙන හැටි. His wife ඔහුගේ බිරිඳ is ඉන්නේ. is කියන්නේ ඉන්නවා කියන්නේ at death's door මරණාසන්නව. දැන් මෙතන නිකන් බැලුම් at death's door කියන්නේ මරණයේ දොර ගාව වගේ. ඉතින් අපි සිංහලයේදී කියන්නේ මරණාසන්නව. due to කියන්නේ නිසා හේතුවෙන්. due to serious illness දරුණු රෝගයක්. serious කියන්නේ බරපතල. දරුණු illness කියන්නේ රෝගය. ඔන්න දැන් වචනෙන් වචනෙත් ඔබට අර්ථය කියලා දුන්නා. දැන් වාක්‍යයට නැවත වතාවක් සවන් දෙන්න. His wife is at death's door due to serious illness. දරුණු රෝගයක් නිසා ඔහුගේ බිරිඳ මරණාසන්නව සිටී. His wife is at death's door due to serious illness. මේ බලන්න ඊළඟ එක. Back on one's feet. Physically healthy again. Back on one's feet. Physically healthy again. යලි සුවය ලැබෙනවා. Back on one's feet means physically healthy again. යලි සුවය ලැබෙනවට. රෝගාතුරව සිටි කෙනෙකුට යලි සුවය ලැබුණාම ලැබෙනකොට අපි කියනවා back on one's feet කියලා. ඉතින් බලන්න මේ once කියන එක වෙනුවට අයිතියක් දැක්වෙන සර්වනාම පදයක් යොදන්න පුළුවන්. my feet, his feet ඒ වගේ. දැන් මම අසනීප වෙලා ඉඳලා සුවය ලැබුණාම I'm back on my feet කියලායි කියන්නේ. හොඳයි මේ වාක්‍ය බලන්නකෝ. එවිට ඔබට වඩාත් හොඳින් මෙය පැහැදිලි වෙයි. I am back on my feet again after being sick for several weeks. ඉඩියම් එක තමයි back on one's feet කියන එක. මෙන්න බලන්න වාක්‍යය. I am back on my feet again after being sick for several weeks. සති කීපයක් අසනීපව සිටි මම යලි සුවය ලැබ සිටිමි. සති ගාණක් අසනීප වෙලා හිටිය මට දැන් ආපහු සුවය ලැබුණා. එහෙනම් ඉංග්‍රීසියෙන් අපි මෙහෙමයි කියන්නේ. I am back on my feet again after being sick for several weeks. I'm back on my feet again after being sick for several weeks. ඔන්න බලන්න එතන අපිට ඉගෙන ගන්න තියෙන කොටස්. I'm back on my feet again. මම ආපහු සුවය ලැබුවා. After පසුව. Being sick අසනීප වෙලා ඉඳලා. Being sick for several weeks සති කීපයක් අසනීපෙන් ඉඳලා. එහෙම හිටියට පස්සේ දැන් මම ආපහු සුවය ලැබිලා තියෙනවා කියන එකයි. හොඳට බලන්න මේවා. I'm back on my feet again after being sick for several weeks. I am back on my feet again after being sick for several weeks. මේ බලන්න ඊළඟ එක. Blackout. Lose consciousness, faint. Blackout කියන්නේ සිහිය නැති වෙනවා. කලන්ත හැදෙනවා වගේ වෙනවට කියනවා blackout කියලා. Lose consciousness, faint. Faint කියන්නේ කලන්ත හැදෙනවට. Lose consciousness කියන්නේ සිහිය නැතුව යනවා. Lose කියන්නේ නැති වෙනවටනේ. එතකොට blackout කියන්නේ lose consciousness or faint කලන්ත හැදෙනවා කියලා කියන්නේ අපි කියනවා blackout කියලා. තව තේරුම් තියෙනවා මම මෙතන ගන්නේ
මේ අසනීප තත්වයක් ගැන තේරුම්. හොඳයි. බලමු ඒකත් වාක්‍යයක ලියන්න. That schoolgirl blacked out since she was standing in the sun for a long time. බොහෝ වේලාවක් අව්වේ සිටගෙන සිටි නිසා ඒ පාසල් සිසුවියට කලාන්තය හැදුනි. That schoolgirl blacked out since she was standing in the sun for a long time. ඒ කියන්නේ ගොඩාක් වෙලා අව්වේ හිටගෙන හිටිය පාසල් ශිෂ්‍යාවක් එකපාරට කලන්තය ඇදිලා වැටෙනවා. එතකොට අපි කියනවා that school girl blacked out since she was standing in the sun for a long time. That schoolgirl blacked out since she was standing in the sun for a long time. එතකොට that school girl blacked out කලන්තය හැදුනා since නිසා she was standing ඇය හිටගෙන හිටියා in the sun කියන්නේ අව්වේ. standing in the sun කියන්නේ අව්වේ හිටගෙන හිටියා for a long time දිගු වේලාවක්. ඊළඟ එක බලන්න. Break out in. Begin showing a rash or other skin disorder. break out in. break out in කියන්නේ begin showing a rash or other skin disorder. break out in. සමේ රෝගී තත්වයක් ඇති වෙනවා. break out in. බලන්න ඒකටත් අපි වාක්‍යයක් ගමු. My little daughter broke out in a terrible rash after eating beef. හරක් මස් කෑමෙන් අනතුරුව මගේ පුංචි දියණියගේ සමේ පළු මතුවිය. My little daughter broke out in a terrible rash after eating beef. බලන්න නැවතත්. My little daughter broke out in a terrible rash after eating beef. හරක් මස් කෑමෙන් අනතුරුව මගේ පුංචි දියණියගේ සමේ පළු මතුවිය. My little daughter broke out in a terrible rash after eating beef. හරක් මස් කෑමෙන් අනතුරුව මගේ පුංචි දියණියගේ හැමේ ලොකු පළු මතු වුණා. එහෙනම් ඒ break out in ඇඟේ හදිස්සිය මොනවා හරි පළු මතු වෙනවට රෝගී තත්වයක් ඇති වුණාට කියනවා break out in කියලා. ඒකත් මතක තියාගන්න. My little daughter broke out in a terrible rash after eating beef. Begin showing a rash or other skin disorder. Now let's come to the other one. දැන් අපි යමු ඊළඟ එකට. Breathe one's last. Die. Breathe once last. Breathe once last. Breathe once last කියන්නේ to die කියන එක. මිය යනවට. මිය යනවා කියන්නේ ඉඩියම් එක තමයි breathe once last. බලමු ඒකත් වාක්‍යයක දාලා. Her husband breathed his last after a long illness. දිගු අසනීප තත්වයකින් පසු ඇගේ සැමියා අවසන් සුසුම් හෙළීය. Her husband breathed his last after a long illness. අවසන් හුස්ම හෙළනවට කියනවා breathe once last කියලා. දිගු අසනීප තත්වයකින් පසු ඇගේ සැමියා අවසන් හුස්ම හෙළීය. Her husband breathed his last after a long illness. Her husband ඇගේ සැමියා breathed his last අවසන් හුස්ම හෙළුවා after a long illness. after කියන්නේ පසුව a long illness. දිගු අසනීප තත්වයකින් පසු. Now listen to it again. නැවතත් සමන් දෙන්න. Her husband breathed his last after a long illness. Her husband breathed his last after a long illness. දිගු අසනීප තත්වයකින් පසු ඇගේ සැමියා අවසන් හුස්ම හෙළීය. Her husband breathed his last after a long illness. මේ බලන්න ඊළඟ එක. Breathe freely. To be free from obligations. Breathe freely. To be free from obligations. බැඳීම් වලින් නිදහස් වෙනවා. බැඳීම් වලින් නිදහස් වෙනවා. Breathe freely. බැඳීම් වලින් නිදහස් වෙනවට අපි කියනවා breathe freely කියලා. To be free from obligations. එක එක බැඳීම් වලින් නිදහස් වෙනවා. To be free from obligations. බලමු එකත් වාක්‍යයක යෙදෙන හැටි. I have finished repaying all my loans, and now I can breathe freely. මම මගේ සියලුම ණය ගෙවා අවසන්. දැන් මට නිදහසේ ඉන්න පුළුවන්. මට ණය තිබුණා. මං දැන් ණය ටික ඔක්කොම ගෙවලා ඉවරයි. දැන් මට නිදහසේ ඉන්න පුළුවන්. හිතට ලොකු
සැනසීමක් බැඳීමක් නෑ දැන්. එහෙනම් අපි ඒක කියන්නේ මෙහෙමයි. I have finished repaying all my loans, and now I can breathe freely. I have finished repaying all my loans and now I can breathe freely. මට දැන් නිදහසේ හුස්ම ගන්න පුළුවන් කියන වගේ අදහසක්. හොඳයි බලන්න නැවතත්. I have finished repaying all my loans. I මම have finished අවසන් කරලා තියෙන්නේ repaying ආපහු ගෙවීම all my loans මගේ සියලුම ණය. And now ඉතින් දැන් I can breathe freely. I can breathe freely කියන්නේ මට නිදහසේ හුස්ම ගන්න පුළුවන්. ඒ කියන්නේ මම දැන් ගොඩාක් නිදහස් බැඳීම් වලින්. Listen to it again. නැවතත් ඒකට සවන් දෙන්න. I have finished repaying all my loans, and now I can breathe freely. ඊළඟ එක බලමු. Bring around, bring round. To get someone to change his opinion. Bring around. එහෙම නැත්නම් bring round. කෙනෙකුගේ අදහස් වෙනස් කරනවා. කෙනෙකුගේ අදහස් වෙනස් කරනවට අපි කියනවා bring around එහෙම නැත්නම් bring round කියලා. To get someone to change his opinion. To get someone to change his opinion. කෙනෙකුගේ අදහස් වෙනස් කරනවට. බලන්න මේ වාක්‍යය. We must bring the people around to our view about the country's economy. රටේ ආර්ථිකය සම්බන්ධව අපි මිනිසුන් අපේ මතයට හරවා ගත යුතුයි. We must bring the people around to our view about the country's economy. රටේ ආර්ථිකය සම්බන්ධව අපි මිනිසුන් අපේ මතයට හරවා ගත යුතුයි. We must bring the people around to our view about the country's economy. රටේ ආර්ථිකය සම්බන්ධව අපි මිනිසුන් අපේ මතයට හරවා ගත යුතුයි. We must bring the people around to our view about the country's economy. රටේ ආර්ථිකය සම්බන්ධව අපි මිනිසුන් අපේ මතයට හරව ගන්න ඕනේ. එතකොට ඔය සමහර දේශපාලඥයෝ එහෙමනේ ආර්ථිකය ගැන දැන් මිනිස්සු කලබල වෙලා ඉන්න වෙලාවේ කොහොම හරි ඒගොල්ලන්ගේ මතයට මිනිස්සුන්ව දැන් මොනවා හරි ක්‍රමවේදයන්ගෙන් හරව ගන්න හදනවා. එතකොට අපි කියන්නේ bring around කියලා. We must bring the people around to our view about the country's economy. හොඳයි. මේ බලන්න ඊළඟ එක. To restore consciousness. එක ප්‍රේස් එකක්. To restore consciousness. යලි සිහිය එනවා. To restore consciousness. යලි සිහිය එනවා. To restore consciousness. මේ බලන්න. I opened all the windows in the hope of bringing him around. ඔහුගේ සිහිය නැවත ලබා දීමේ බලාපොරොත්තුවෙන් මම සියලුම ජනෙල් විවෘතව තැබුවෙමි. I opened all the windows in the hope of bringing him around. ඔහුගේ සිහිය නැවත ලබා දීමේ බලාපොරොත්තුවෙන් මම සියලුම ජනෙල් විවෘතව තැබුවෙමි. I opened all the windows in the hope of bringing him around. බලන්න කොහොමද කියන්නේ කියලා. I opened all the windows in the hope of bringing him around. I opened all the windows in the hope of bringing him around. In the hope of කියන්නේ බලාපොරොත්තුවෙන්. Bringing him around. යලි සිහිය ගැන්වීමේ බලාපොරොත්තුවෙන්. එහෙමනම් නැවතත් බලන්න. I opened all the windows in the hope of bringing him around. ඔහුගේ සිහිය නැවත ලබා දීමේ බලාපොරොත්තුවෙන් මම සියලුම ජනෙල් විවෘතව තැබුවෙමි. I opened all the windows in the hope of bringing him around. හොඳයි. ඉතින් එහෙමනම් ඔන්න අද දවසේදී ඔබ ඉගෙන ගත්තේ තවත් දෛනික කතාබහේදී අවශ්‍යම වන idioms කීපයක්. සම්ප්‍රදායානුකූල යෙදුම්. මේවා කතාබහේදී කෙනෙක් භාවිත කරද්දී ඔබ ඉගෙනගෙන නොතිබුණොත් ඔබට ඉංග්‍රීසි තේරුම් ගන්න බැරි වෙන නිසා හොඳින් මතක තියාගෙන මේවා භාවිතයට ගන්න උත්සාහ කරන්න. එය ඔබේ ඉංග්‍රීසි කතාව ලස්සන කරනවා. එමනම් අදත් සමුගන්න මත්තෙන් මම ඔබෙන් ඉල්ලා සිටිනවා ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරන්න, like එකකුත් දාලා මේ පාඩම් ඔබේ යහළු යෙහෙලියෝ සමග share කරගන්න. ඒ වගේම මේ පාඩම් පිළිබඳව ඔබේ අදහස්, උදහස්, යෝජනා, ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් ඒවත් පහළ comments වල දාන්න අමතක කරන්න එපා. ඉතින් අදට සමුගන්නවා ආයෙත් දවසක තවත් useful idioms ප්‍රයෝජනවත් සාම්ප්‍රදායික යෙදුම් සමග ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye
and good luck.